හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මාරි බිස්කට් 10කින් රසම රස පුඩින් එකක් හදාගන්න විදිහ. මේක ස්ටීම් කරන්න ඕනේ නැහැ, oven එකේ දාන්න ඕනේ නැහැ. ඔයාලා අගර වලින් හදනවා නම් කාමර උෂ්ණත්වයේදී සෙට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ජෙලටින් දානවා නම් ඔයාලා ෆ්‍රිජ් එකේ දාලා සෙට් කරගන්න ඕනේ. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ පුඩින් එක ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. මාරි බිස්කට් 10ක් මේ වගේ භාජනයකට දාන්න. මම මේ දාන්නේ ඉන්ස්ටන්ට් කොෆි. ඔයාලට කෝපි නැතුවත් වැනිලා ටිකක් දාලා මේක හදාගන්න පුළුවන්. දැන් මේකට කිරි අඬු කෝප්පෙන් 2ක් දාන්න ඕනේ. ඔයාලා මේකට එලකිරි ගන්නවා නම් එලකිරි හොඳට නටවලා නිවෙන්න තියලා ඊට පස්සේ මේකට එකතු කරගන්න. මම මේ ගන්නේ මේ වගේ පැකට් කරලා තියෙන long life milk. ඔයාලට long life milk නැත්නම් fresh milk ගන්න පුළුවන්. long life milk කියන්නේ කල්කිරි වලට. ඊට පස්සේ මේක විනාඩි 5ක් විතර මෙහෙම තියන්න ඇරලා මාරි බිස්කට් ටික පෙඟුනට පස්සේ මම මේ විදිහට හැන්දෙන් කලවම් කරගන්නවා. මම දැන් මේක බ්ලෙන්ඩර් ජාරයකට දාගෙන අරගෙන යනවා බ්ලෙන්ඩ් කරගෙන එන්න. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගෙන ආපු මිශ්‍රණය. අපි දැන් මේ මිශ්‍රණය ලිපේ රත් කරගන්න ඕනේ. ඊට කලින් මෙන්න මේ විදිහට ඔයාලා මේක හදලා ඉවරුනහම දාන්න ගන්න භාජනයේ තෙල් ටිකක් ග්‍රීස් කරගන්න. මොකද මේ මිශ්‍රණය වැඩි වෙලාවක් ලිපේ තියාගන්න බෑ. මිශ්‍රණය ලිපේ තියද්දි මේ දේවල් සූදානම් කරගන්න බෑ. දැන් මම මේ විදිහට ලිපේ ගින්දර අඩුම ගින්දරේ තියලා මේ මිශ්‍රණය මේ පෑන් එකට දාගන්නවා. දාපු වෙලාවෙ ඉඳන් මේක හැඳි ගගා තියාගන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම අඩියට අල්ලනවා ඉක්මනටම. මේ වෙලාවේදී මම මේකට සීනි අඬු කෝප්පෙන් භාගයක් එකතු කරගන්නවා. ඔයාලා සීනි අඬු කෝප්පෙන් භාගයක් එකතු කරගන්න. ඊට අඩුවෙන් එකතු කරගත්තොත් එහෙම මේකේ පැණි රස අඩු වෙනවා. සීනි ටික දිය වුණාට පස්සේ තමයි ඔයාලා ජෙලටින් හෝ අගර එකතු කරගන්න ඕනේ. මම මේ වෙලාවේදී එකතු කරගන්නවා අගර. ඔයාලට පුළුවන් ජෙලටින් එකතු කරගන්න. ජෙලටින් එකතු කරගන්නවා නම් ජෙලටින් මේස් හැඳි 3ක් විතර එකතු කරගන්න ඕනේ. ජෙලටින් මේස් හැඳි 3ට වඩා අඩු වෙන්නම් ගන්න එපා. ජෙලටින් මේස් හැඳි 3ක් හෝ 4ක් ගන්න ඕනේ මේක හරියට සෙට් වෙන්න නම්. මම ඔයාලට කලින් වීඩියෝ එකේදී කිව්වා අගර සහ ජෙලටින් ගොඩක් වෙනස් කියලා. අගර ගන්නවා නම් ග්‍රෑම් 10ක් ඕනේ. මම ඔයාලට කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොමද අගර දිය කරගන්නේ කියලා. අගර පාවිච්චි කරන විදිහ වීඩියෝ එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. බලාගෙන හදාගන්න. දැන් මම මේ විදිහට මේක හොඳට හැඳි ගන්නවා. මේ වෙලාවේදී ඔයාලට පුළුවන් කැමති නම් විතරක් වැනිලා චුට්ටක් එකතු කරගන්න. ජෙලටින් එකතු කරගන්න අය ජෙලටින් ටික වීදුරුවකට දාලා ජෙලටින් ටික වැහෙන්න ඇල් වතුර දාගන්න. උණු වතුරෙන් දිය කරන්න එපා. ඊට පස්සේ මේකට එකතු කරගන්න. අගර එකතු කරන අය අගර කෑලි කපලා හෝ කුඩු වෙනමම භාජනයක උණු වතුරත් එක්ක ලිපේ තියාගෙන විනාඩි 2ක් 3ක් විතර ඊට පස්සේ දිය වුණාම මේකට එකතු කරගන්න. මේ ටික එකතු කරලා විනාඩියකින් විතර ලිප ඔෆ් කරගන්න. ඊට පස්සේ අපි සූදානම් කරගත්තු අර පෙට්ටියට දාගන්න ඕනේ මේ ටික. මම දැන් මේක සෙට් වෙන්න පැයක් විතර කාමර උෂ්ණත්වයේ එළියෙන් තියලා තියෙනවා. ජෙලටින් දාගත්තු අය ෆ්‍රිජ් එකේ පැය 2-3ක් තියලා ඊට පස්සේ මේ එළියට ගන්න. ඔන්න දැන් මාරි බිස්කට් කොෆි පුඩින් එක සෙට් වෙලා තියෙන්නේ. මේ විදිහට වටේ බුරුල් කරලා මම දැන් මේක ගලව ගන්නවා. ඊට පස්සේ මම හතර පැත්තෙම වටෙන් මේ විදිහට තීරුවක් කපලා අයින් කරනවා. දැන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න පුළුවන්. මේක බය නැතුව බර්ත්ඩේ එකකට ඕනම උත්සව අවස්ථාවක හදන්න පුළුවන් ඔයාලට. හරිම රසයි. ඒ වගේම වියදමත් ගොඩක් අඩුයි. මාරි බිස්කට් 10යි කිරි කෝප්ප 2යි යන්නේ. ඉතින් ඔයාලත් මේක හදලා බලලා මට රස කියන්න. ඔයාලගේ අදහස කමෙන්ට් තීරුවේ සඳහන් කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. යාළුවන්ට බලන්න Facebook එකේ ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.